ඔබත් බර අඩු කරගන්න try කරලා එපා වෙච්ච කෙනෙක්ද? බඩේ තෙල් වැඩි වෙලා, ඇඟේ බර වැඩි වෙලා, දනිස් කැක්කුම ඇවිල්ලා, කොන්ද කැක්කුම ඇවිල්ලා මේ වලට ගොඩක් දුක් විඳපු කෙනෙක්ද? විශේෂයෙන්ම කිව්වොත් ගොඩාක් ඩයට් ප්ලෑන් කරලා කරලා ඔයාගේ මේ බඩේ තියෙන තෙල් අඩු කරගන්න බැරුව ගිහිල්ලා ඔයාට ඔයාගේ බර අඩු කරගන්න බැරි වෙලා තියෙන නම් පොඩ්ඩක් හිතලා බලන්න, ඔයාගේ ගොඩක් මේ ෆැට් බර්නින් සප්ලිමන්ට්ස් එහෙම නැත්නම් ඔයාගේ මේ ඩයට් ප්ලෑන්ස් ෆෝකස් කරන්නේ ඔයාගේ මෙටබොලිසම් එකේ එක පැත්තක් ගැන විතරයි. සමහර අය මේ ෆැට් බර්නින් සප්ලිමන්ට්ස් යූස් කරන්නේ ප්‍රී මීල්, ඒ කියන්නේ ඔයාගේ ආහාර වලට කලින්. සමහර වෙලාවට ඒවා පෝස්ට් මීල් භාවිතා කරනවා. නමුත් ඔයා හිතලා බලන්න, දවස පුරාම වැඩ කරන හොඳම ෆැට් බර්නින් සප්ලිමන්ට් එකක් තියෙනවා නම් ඔයාගේ බර, ඔයාගේ තරබාරු භාවය හරියට පාලනය කරගන්න පුළුවන් නේද? තව ඇඩිෂනල් හෙල්ත් බෙනිෆිට්ස් ගොඩාක් එක්ක. ඔයාගේ බර පාලනය කරන්න, ඔයාගේ බඩේ තෙල් අඩු කරගන්න විශේෂයෙන්ම මේ ඒන්ෂන්ට් නියුට්‍රා විසින් ගෙනනු ලබන මේ මෙටා මෙල්ට් සහ මෙටා රයිස් ගැනත් මම ඔයාලව දැනුවත් කරන්න බලාපොරොත්තු වෙනවා. මේක හරියට පාවිච්චි කරන්නේ කොහොමද? මේකෙන් තියෙන හෙල්ත් බෙනිෆිට් මොනවද කියලා අද දිනේ ඉතාමත්ම කෙටියෙන් සහ සරලව ඔයාලව දැනුවත් කරන්න බලාපොරොත්තු වෙනවා. මම ඩොක්ටර් නාමල් විජේසිංහ. බෙහෙත් බයි ඩොක්ටර් නාමල් අපේ YouTube channel එක අපි නිර්මාණය කරලා තියෙන්නෙම ඔයාලට මෙවැනි ඔයාලගේ ජීවිතය ලස්සන කරන කරුණු නිතර නිතර දැනුවත් කරන්න. ඉතින් ෆස්ට් ටයිම් නම් අපේ YouTube channel එක බලන්නේ මේ වගේ දේවල් අහන්න කැමති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එක click කරලාම මේ වීඩියෝ එක බලන්නයි කියලා ඉතාමත්ම ආදරෙන් ඉල්ලා සිටිනවා.